සුවපත් පරපුරක් උදෙසා සුවපත් දිවියකට හෙලිකරයි මන්පෙත බදාදා සුවසෙත. අයිබෝන් ඔබ සියලු දෙනාටම බදාදා සුවසෙතට බොහොම ආදරයෙන් අපි ඔබව සම්බන්ධ කරගන්නවා. ඔබ දන්නවා ජාතික ගුවන්විදුලි ප්‍රාර්ථනාව ඔබ සියලු දෙනාගේම සුවසෙත. අනුරාධ ඔබ සඳහන් කළ ආකාරයටම අපි සූදානමින් සිටිනවා මෙතෙන් සිට සුවසෙත රැගෙන යන්නට. ඉතින් කොහොමද ගෙවිගිය දින කිහිපය? අපි විශ්වාස කරනවා රස මිහිරට කෑම එහෙම අනුභව කරලා ටිකක් විවේකීව ඉන්නත් ඇති, සමහර විට ගෘහණියට නම් ටිකක් කාර්යබහුල වෙන්නත් ඇති. කොහොම නමුත් මේ වන විට ඇතැම් අය මේ කෑම නිසාම ලෙඩ වෙලා ඉන්නවා වෙන්නත් පුළුවන් නේද? ඒ නිසා අපි මේ පැය භාගය තුළ අද කතා බහ කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔබට අපට මේ සියලු දිනාටම නිරන්තරයෙන්ම මුහුණ දෙන්නට සිදුවෙන රෝගී තත්ත්වයක් පිළිබඳව. කවුද අපේ අද සම්පත්දායකයා? ඔබ හොඳින් හඳුනන ආයුර්වේද වෛද්‍ය මහාචාර්ය රවීන්ද්‍ර අල්විස් මහත්මයා. අයිබෝන් වෛද්‍යතුමනි, අයිබෝන්. අද කතා කරන්නේ අපි බෝවන රෝගවලින් කොහොමද අපි ආරක්ෂාවන්නේ කියන කාරණා. ඔබ දන්නවා අවදානමට පෙර සූදානම තමයි ඉතාමත්ම හොඳ. ඒ නිසා ඔබට මෙවැනි රෝගී තත්ත්වයක් ඇති වෙන්නට කලින් යම් උපදෙසක් අපිට දෙන්නට පුළුවන් නම් අපි ඒ කාර්ය ජාතික ගුවන්විදුලියේ විදිහට ඉටු කරන්නට තමයි අද මේ අඩ හෝරාව යොදාගන්නේ. වෛද්‍යතුමනි, පිවිසුමක් විදිහට අපි ලබා ගනිමු මේ කතා බහට. ඊට කලින් මතක් කරනවා ඔබ දන්නවා 91.7 91.9 ස්වදේශීය සේවා තරංග මාලා උත්සේ වගේම ස්වදේශීය සේවා මුහුණු පොතෝස්සෙත් පුළුවන් ඔබට අපව සම්බන්ධ කරගන්නට, අපව නරඹන්නට. ඒ වගේමයි කතන අංකයක් වෙනදා වගේම සුපුරුදු ලෙසම ඔබට විවෘත කරනවා. අපි දන්නවා අපි මේ වෛද්‍යතුමා මැදිරියට පැමිණි විට බොහෝ දිනකට ගැටලු තියෙනවා. සෞඛ්‍යමය ගැටලු निराකරණය කරගන්නට අපි විශ්වාස කරනවා. ඔබට යමක් අදත් දැනගන්නට තියෙනවා නම් එකතු වන්නට පුළුවන් කියලා මෙන්න මේ නම්බර, මේ දුරකථන අංකයෙන් 0112268428 0112268428 කියන දුරකථනය අදත් අපි ඔබට විවෘත කරනවා. වෛද්‍යතුමනි, බෝවන රෝග පිළිබඳ කතා බහ කරොත් අපි පිවිසුමක් ලබා ගමු. කොහොමද බෝවන රෝග කියන කාරණාව අපි ආයුර්වේදයේ විදිහට හඳුනාගන්නේ? ඔව්, අදත් අපි කතා කරන්නේ ඉතාම වැදගත් මාතෘකාවක්, බෝවන රෝග. විශේෂයට අපි ගාක් වෙලාවට දන්න සාමාන්‍ය අපි දන්නවා, අපි භාවිතා කරනවා එදා ඉඳලම මේ ගමේ ප්‍රදේශවල භාවිතා කරන මේක දෙයියන්ගේ අසනීප, දෙයියන්ගේ ලෙඩ කියලා. ඒ වගේම තමයි හුඟක් වෙලාවට හොරි දද වන කුෂ්ඨ වගේ දේවල්, ඒ වගේම කම්මුල් ගාය, ඇස් අමාරුව, මේ ආදී සරම්ප පැපොල, මේ ආදී හැම දෙයක්ම අයිති වෙන්නේ බෝවෙන රෝගවලට. පාචනය මේවත් තියෙනවා. දැන් මේ එකක්වත් ඉතාමත්ම මේ බැරෑරුම් දේවල් මිසක් අපි සාමාන්‍යයෙන් පුංචියට නිකාම ඒක සුව වෙන්න අරලා බලාගින්න එකක් නෙමෙයි. මේකට හේතු කරනා ගණනාවක් තියෙනවා. අපි දන්න විදිහට බෝවෙන රෝග බොහෝ වෙලාවට ඇතිවෙන්න හේතුව තමයි අපේ පරිසරය එක්ක අපි බද්ධ වෙච්ච වෙලාවදී පරිසරය අපි එක ගනුදෙනු කරනකොට අපි ඒ ගනුදෙනු කිරීමේදී වටපිටාව ඒ හා සමානව අපි දැන් හිතමු බෝවෙන රෙඩෙක් අපේ පොදු වාහනයක යනවා. ඒකෝට එයා අතපත ගාපු තැනක් අපි අතපත ගාලා අපේ ඇඟට ඒක ගෑවුනොත් අපිට මේ තත්ත්වේ බෝවෙන්න පුළුවන්. එහෙම නැත්නම් ආශ්වාස ප්‍රාශ්වාසයෙන් මේක ඇති වෙන්න පුළුවන්. මදුරු දෂ්ටය නිසාත් ඇති වෙන්න පුළුවන්. මොකද ඒ රුධිරය මේ අපිට ආවොත් අපිට මේක ඇති වෙන්න පුළුවන්. ඉතින් මේ ඩෙංගු රෝගය වගේ ඒවා බොහොම මාරාන්තික තත්ත්වයන්. එකක් නෙමෙයි, එකින් එකට මේ හැම එකටම. අපි දන්න හොරිද දවන කුෂ්ටත් ඒ වගේමයි. යම් විදියකින් කැසිල්ලක් වගේ පටන් ගත්තොත් ඒක අපි ගෑවිලා තිබුණොත් ඒක අපි පොදු තැනක වෙන අපි යන යන තැනක පාවිච්චි කරන. අපි හිතමු දැන් කඩේට ගිහිල්ලා අපි අල ටිකක් ගන්නවා කියලා. දැන් අල එක එමෙනි ලෙඩෙක් ඇවිල්ලා අල එක අතගාලා තිබුණොත් ස්පර්ශ කරලා තිබුණොත් හැබැයි අපිත් අල ගන්න ගිහිල්ලා ඒ අල අත ගෑවොත් අය අල ස්පර්ශ කළොත් අපිට රෝගෙ එන්න පුළුවන්. වෛද්‍යතුමනි, ඒක නම් අපිට ටිකක් බැරෑරුම් කාරණා තියෙනවා. අපි දන්නේ නැහැ කවුද මේ ස්ථානයේ මිනිහෙක් පැමිණියේ, කවුද මේ ස්පර්ශ කළේ කියන කාරණා. අන්න හරි. ඉතින් ඒක විතරක් නෙමෙයි, අපි සමහර විට පොදු තැන් වලට ගිහිල්ලා
සමහර විට හෝටල් ඒවෙන් තත්ත්වයකදී අපි වතුර බොන වීදුරුව කන බොන භාජනය මේ සියල්ලම ඉඳගන්න එක ඇඳ ඇතිරිලි අපි දැන් ඒවෙන් තත්ත්වයක ඒව ඒ සියල්ලම අපිට මේක බලපෑමක් තියෙනවා. දැන් හුඟක් වෙලාවට පාචනය වගේ රෝග එතික පණු රෝග කොකු පණු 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 මේ වාදී රෝග මේ සියල්ලටම ඒව සියල්ලම බලපෑමක් තියෙනවා. ඉතින් දැන් අපි මේ වැසිකිළිය පාවිච්චි කිරීමේදී ඒ වැසිකිළිය හරියට පිරිසුදු නොවි ඊළඟ කෙනා පාවිච්චි කළොත් ඊළඟ කෙනාටත් මේ රෝග තත්ත්වෙ එන්න පුළුවන්. ඉතින් ඒක නිසා මේ බෝ වෙන රෝගේ පරාසය බොහොම පළල්. ඒක මෙතකයි කියලා නිම කරන්න බෑ. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම අපි පරිස්සමින් කටයුතු කරන්න ඕනේ මේ තත්ත්වය උඩ. ගැටලුවක් මතුවෙනවා මේ පවතින කාර්යබහුල තත්ත්වය මත කොහොමද අපි මේ වගේ දේවල් සොයා බලාගෙන වැඩ කටයුතු කරන්නේ කියලා. වෛද්‍යතුමනි, අපි මේ මාතෘකාව අද අපි යොදාගත්තේ මේ පවතින කාලගුණික තත්ත්වයත් එක්කම අපිට වාර්තා වෙන විවිධ පළාත්වලට මේ වන විට වැසි තත්ත්වයන් වාර්තා වෙන බව, වැසි තත්ත්වයන් ඇති වෙන බව වාර්තා වෙනවා අපිට. ඒ නිසාම විශේෂයෙන්ම ඉදිරියේදී ඇතිවෙන්නට පුළුවන් බෝවන රෝගී තත්ත්වයනුත් පිළිබඳව ඔබව දැනුවත් කිරීමේ අරමුණු කරගෙන තමයි අපි මේ කතා බහකට අද යෙදුනේ. වෛද්‍යතුමනි, දැන් අපි කතා කරන්නට ඕන විශේෂයෙන්ම අපේ මේ ආයුර්වේදයට බරව තමයි අපි මේ වෙලාවේ කතා බහ කරන්නේ. ආයුර්වේද පැත්තෙන් කරන්නට පුළුවන් ප්‍රතිකාර සරලව මේ බෝවන රෝගයක් වළක්වා ගන්නට, එහෙම නැත්නම් වසංගත තත්වයක් පැතිර යාම වළක්වා ගන්නට, එවයින් ආරක්ෂා වන්නට අපි පැරණ මොනවද අනුගමනය කරපු දේවල්, ඒවා අපිට අදට කරන්නට පුළුවන්ද, එවයින් සුවයක් ගන්නට පුළුවන්ද? දැන් හොඳම උදාහරණය තමයි අපේ පහුගිය කාලේ ඇතිවෙච්ච කොවිඩ් තත්ත්වය. ඒකෙදී අපි ගොඩක් ඒ උපදෙස් පිළිපැද්දා. ඒක නිසා අපි බේරුණා. හුඟක් බේරුණේ ඒකයි. ලාංගික අපි ගොඩාක් බේරුණා. එකක් තමයි ශාරීරික ප්‍රතිශක්තිකරණය සක්‍රියව තබා ගැනීම. ශාරීරික ප්‍රතිශක්තිකරණය සක්‍රිය තබා ගන්න අපි ගන්න ආහාර වේල බලපෑමක් ඇති කරනවා. අනිත් එක වතුර, උණු කර නිවාගත් ජලය අපි නිතර පාවිච්චි කරන බොහොම වෙලාවට අපි ගංගා ඇලදොරවල අපි දන්නවා දැන් ඔය රෙදි හේදුවාම නානකොට මේ ඔක්කොම වසවිස ඔක්කොම එකට එකතු වෙනවා. ඉතින් ඒව ගලාගෙන යන්නේ මේ හුඟක් වෙලාවට ඔය වැව්වල හැම. ඉතින් එවැනි වතුර කෙලිම පානය කරන්න ගන්නවා. ඉතින් ඒකේ ලොකු බරපතලයි. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම උණු කර නිවාගත් ජලය. අනිත් එක තමයි අපි හුඟක් හොඳයි මේ කාලේ දැන් තියෙනවා කැස්සකුත්, ඒ වගේම මේක බරපතල විදිහට දැන් බෝ වේගෙන යනවා ගොඩක්. මේක කක්කල් කැස්සට සමාන, කක්කල් කැස්සට සමාන කැස්සක් තමයි තියෙන්නේ. මේකෙදී ඇති වෙන දේ තමයි සෙම සහ කැස්ස. ඉතින් හුස්ම ගන්න අමාරුයි, දින ගානක් අපිට මේ අපහසුතාවය තියෙනවා. ඒක හොඳ වෙලා යන්නේ නැහැ, අනිවාර්යෙන් ප්‍රතිකර්ම ගන්න වෙනවා. දැන් මේකෙදිත් අපි කරන්න ඕනේ මුඛවාඩමක්, ඒ කියන්නේ මාස්කයක් පැළඳීම ඉතාම යෝග්‍යයි. මං හිතන්නේ හැම කෙනෙක්ම පොදු වාහනවල ගමන් කරනවා නම් අපි එළති යනවා නම් ගෙදරදී වුණත් අපි යම් විදිහක වෙන පිටතින් කවුරු හරි යන එනවා නම් ඒ වගේ අවස්ථාවක පාවිච්චි කරලා ගැටලුවක් වෙන්නේ නැහැ. වෛද්‍යතුමනි, මම අතුරු ප්‍රශ්නයක් ඔබතුමාගෙන් අහනවා. එවැනි කැස්සක් ඇති වෙලා තියෙනවා නම් මොකද්ද ආයුර්වේද විදිහට ඔබතුමාට දැන් නිවසේ සිට අපහා සම්බන්ධ වී ඉන්න කෙනෙකුට වැදගත් වෙන විදිහට කරන්නට පුළුවන්? මට පරිසරයෙන් යම් යම් දේවල් උපයෝගී කරගෙන කොහොමද මේ නිරෝගීතාවය ඇති කරගන්නේ? මොනවද දෙන්නට පුළුවන් උපදෙස මේ ආයුර්වේද වශයෙන් කරන්නට තියෙන දේ මොනවද? බොහොම පහසුවෙන් කරන්න පුළුවන් අපිට තිප්පිලි වෙනිවැල් ගැට සිරිතේකු, තිප්පිලි වෙනිවැල් ගැට සිරිතේකු කලන් දෙක ගානේ අරගෙන වතුර කෝප හතරක් දාලා එකට සිඳවලා උදේ හවස අඩු කෝප භාග ගන්න දුන්නොත් මේ සෙම තත්ත්වය යටපත් වෙලා යනවා. ඒ වගේම කැස්ස ඉක්මනින් නවත්ත ගන්න. අපිට හදිසිය කැස්සක් එනවා නම් අත් දෙක උඩට උස්සර උඩ බැලුවා නම් කැස්ස නවතිනවා. හැබැයි දීර්ඝ නවතින්නේ නැති කැස්ස එනවා නම් ඒක නවත්ත ගන්න පුළුවන්. ඒකට කරන්න ඕනේ නිකකොළ මිට දෙකක් අරගෙන නිකකොළ මිට දෙක හොඳට සෝදලා මේක හොඳට කොටලා හරි අඹරලා හරි අරගෙන මේකට වතුර පීරිසි කෝපයක් දාලා මිරිකලා අරගෙන ඒකට දෙහි ගෙඩි දෙක ඉස්ම දාලා ඒ කෝපේ භාගෙට හිඳගෙන ඒ කෝප භාගෙට සීනි මීපෙනි කවලම් කරලා තියෙන උදේට හවසට කෑමට පෙර නම් වඩාත් හොඳයි. කාලා ඒ භාගෙන් කාලා උදේ හවස බොන දවස් දෙකක් බොනකොට ඕනෑම කැස්සක් නවතිනවා. හැබැයි මතක තබා ගත යුතුයි මම අර කිව් අත්බෙහෙත් කරන්න. එතකොට මේකෙන් අයින් වෙන්න පුළුවන්. හැබැයි දිගින් දිගටම මේ තත්ත්වය යටපත් වුණත් සැරෙන් සැරට එනවා නම් අනිවාර්යයෙන්ම ආයුර්වේදයේ වෙතට ලංකා පුරාම අපේ ආයුර්වේද රෝහල් වෛද්‍ය සායන විශේෂඥ වෛද්‍ය සේවාවන් පැවැත්වෙන ආයුර්වේදවල එතකොට ඒ සඳහා හරියොම් වෙලා ඔබ ප්‍රතිකාරම ලබා ගන්නට පුළුවන්. ලංකාව එක තැනක නෙමෙයි, ඒ වගේම පාරම්පරික වෛද්‍යවරු, දක්ෂ වෙද හාමිනියලා, වෙද මහත්තුරු
ඒ අය ඉන්නවා ඒකෙනෙක් හරි වෙතට යොමු වෙලා ප්‍රතිකර්ම ලබා ගන්න ඉක්මනින් මේ තත්ත්වය සූපත් කර ගන්න ඕනේ. මොකද ඒක පෙනහැරට බලපෑමක් ඇති කරන නියුමෝනියා තත්ත්වයක් වෙන්න පුළුවන්. ඇතුළත බරපතල විදිහේ ගැටලු ඇති වෙන්න පුළුවන්. ඉතින් මේවෙන් පරිස්සම් වෙලා කටයුතු කරන්න ඔබ අනිවාර්යෙන් මතක තබා ගන්නට ඕනේ. වෛද්‍යතුමනි, දැන් ඔය විදිහට අපි ටිකක් වේගෙන්න කිව්වේ, ඊට පස්සේ නැවත වතාවක් නිෂ්පාදකතුමිය සොයාගෙන අපි අසන්න දුරකථන ඇමතුම ලබා දෙනවා. අපි නිෂ්පාදකතුමිය අපිට නැවත මේ වට්ටෝරු අපිට කියන්නේ කියලා. එතකොට වෛද්‍යවරයා මට මා බවට පත්වන්නට සිදුවෙන නිසා මම කැමති ඒ යොදා ගන්නට ඕන දේවල් ටික, අමුද්‍රව්‍ය ටික සහ සකස් කරන ආකාරය අපි නැවත වතාවක් කියමු. සෙම් ප්‍රතිශ්‍යාවක් තිබ්බොත් කොහොමද, කැස්සක් තිබ්බොත් කොහොමද? ඔව්, දැන් අපිට පුළුවන් තිප්පිලි සිරිතේකු වෙනිවැල් ගැට කලන් දෙක ගානේ අරගෙන වතුර කෝප්ප හතරක් දාලා එකට සිඳවල උදේ හවස අලු කෝප්ප භාග ගන්න බිවෝතින් සෙම් ගතිය පහ වෙලා යනවා, අපහසු ගතිය අයින් වෙනවා. කැස්ස දීර්ඝකාලීනව තියෙනවා නම් මේක ඉක්මනින්ම නවත්ත ගන්න පුළුවන්. අපි දවස් දෙකක් තුනක් බිව්වනම් සම්පූර්ණයෙන්ම නවතිනවා. නිකකොළමිට දෙකක් අරගෙන හොඳට සෝදලා ඒක කොටලා හරි අඹරලා හරි අරගෙන වතුර පිරිසි කෝප්පයක් විතර දාලා මිරිකලා අරගෙන ඒක කෝප්පට දෙහිගිටි දෙකක් කපලා ඒක ඉස්ම එකතු කරලා කෝප්ප භාගයට හිඳලා සීනි මී පැණි එකතු කරලා ඒකත් දෙකට බැඳලා බෙදලා කාලා කාලා මේ කෝප්පෙන් උදේට හවසට ගන්න. මේක දවස් දෙකක් වැඩිපුර තුනක් ඕනම් කරන්න වෙයි. මේක ඇස සම්පූර්ණයෙන් ඉවත් වෙලා යාවි. වෛද්‍යතුමනි, දැන් කෙනෙක් හිතන්නට පුළුවන් දැන් මට එවැනි තත්ත්වයක් තිබෙනවා නම් මම කැමති මෙවැනි ප්‍රතිකාරයකට යොමු වන්නට. හැබැයි තියෙන කාර්යබහුල තත්ත්වයක් එක්ක මේවා අගෙනල්ල අපි කොහොමද පෙරලා තම්බලා කොටලා මේවා කරගන්නේ කොහොමද කියලා ප්‍රශ්නයක් එනවානේ. දැන් මේ විදිහට සකස් කරන ලද ඖෂධ ආයුර්වේද දෙපාර්තමේන්තුව යටතේ හෝ එහෙම නැත්නම් ඔබතුමාලා සකස් කරපු දේවල් හරි කොයි ආකාරයෙන් හරි වෙළඳපළේ මිලදී ගන්නට තියෙනවද? කියන්නේ මේ ව්‍යාජ ඒවා නොවන ඒවා. දැන් ඒක තමයි, ඒක හොඳම දේ තමයි වෛද්‍යවරයෙක් යටතේ ප්‍රතිකර්ම ලබා ගන්න එක. මොකද බොහෝ වෙලාවට වෛද්‍යවරු දැන් ආයුර්වේද වෛද්‍යවරු බොහෝ වෙලාවට පාරම්පරික වෛද්‍යවරු බෙහෙත් නිෂ්පාදනය කරනවා. ඉතින් ඔවුන් ගාව මේ සඳහා තියෙන පැණි වර්ග බෙහෙත් එකට හදාගන්න විවිධ වූ මේ කැස්ස පැණි වර්ග. ඉතින් ඒ සඳහා අපිට යොමු වෙන්න පුළුවන්. හැබැයි අපි වෙළඳ පොළෙන් මිලදී ගන්න කාටත් අර කෝකටත් තෛල කියලා ගාන තෙලවකේ නැතුව මං හිතන්නේ අපිට සුදුසු දේ තෝරගන්න වඩා හොඳයි. අපි වෛද්‍යවරයෙක් යට ඒ සඳහා ප්‍රතිකර්ම ලබා ගන්න ඉක්මනින් සූපත් භාවය ළඟා කරගන්න පුළුවන්. සමහර වෙලාවට මේ කතාබහ අහනකොට ඔබට සිතේවි ඔබේ නිවසේ වෙන කෙනෙක් ඉන්නට පුළුවන්. ඔබට යම් දෙයක් දැනගන්නට තියෙනවා නම් අපි මෙතෙන් සිට අපේ දුරකථන විවෘත කරනවා 0112268428 0112268428. වෛද්‍යතුමනි, දැන් මැස්සි මදුරු උවදුරු පිළිබඳ විශේෂයෙන්ම මැස්සෝ එහෙම ටිකක් වැඩිනේ මේ කාලවකවානුව තුළ. දැන් අන්න එවැනි දේවල් පාලනය කරගන්නට මොනවාරි ආයුර්වේද තියෙනවද? අපි අහලා තියෙනවා දුම් අල්ලන ඒවා, ඒවා මොනවද තියෙනවද? දැන් මේ හොඳ ප්‍රශ්නයක් එන්නේ. දැන් ඇත්තටම ආයුර්වේද කියලා එකක් නෙමෙයි, ඒක සාමාන්‍ය පොදු විවහාරයේ අපි පාවිච්චි කරන දේවල්. මේවා අද්භෙහෙත් වශයෙන් පාවිච්චි කරන දේවල්. ඒ වගේ නිසා මේවා සාමාන්‍ය කෙම් වගේ දේවල් මේ කරන්න පුළුවන්. කොහොඹ කොළ කොටලා මිරිකර අරගෙන ඒකට දාන ඕනේ ආපසොල ටිකක්. ආපසොල ටිකක් දාලා තියලා ඒක ඉස්සෝතින් මැස්සෙ එන්නේ නැහැ. ඒ වගේම තමයි මදුරුවන්ට මදුරු කොච්චර වෙලාවක් තියන්න ඕනද? සාමාන්‍යයෙන් අපිට ඒක ඉහලා පෑය භාගයක් විතර තියලා ඔක්කොම පිහදලා දාන්න පුළුවන්. මැස්සෙ එන්නේ නැහැ. ඒ වගේම තමයි මදුරු තලා කොළ ටිකක් අරගෙන අපි ඒක ගිනි අඟුරු කබලකට දැම්මලා දුම් ටිකක් ඇළුවොත් ඒ දුමට මදුරුව එන්නේ නැතු යනවා. ඒ වගේම තමයි දෙහිගෙඩියක් දෙකට කපලා ඒකට ඉරටු කෑලි හතරකින් දෙහිගෙඩිය උඩ යටට හිටින්න බෙරේක ආකාරයට උඩටයි එක බෑගයක් යටට එක බෑයක් හිටින්න ඉරටු හතර ගහලා මේක අර අටපට්ටම් කුඩු වගේ මේක හදාගෙන ඒකට කරාබුනේට දෙක තුනක් දාලා මේක ඇතුළත පොල්තෙල් පහන්තිරිය පත්තු කරලා දැම්මනම් මදුරු සම්පූර්ණයෙන්ම ඉවත් වෙලා යනවා. මේ බොහොම පහසුවෙන් කරන්න පුළුවන් දේවල්, ලොකු බරපතල දේවල් නෙමෙයි. අර දුම් අල්ලන එකට කොහොඹ කොළ ටිකක් දාලා දුම් අල්ලුවොත් හොඳයි. නික කොළක් යොදා ගන්නවද? මෙහෙමයි, එක දෙයක් නෙමෙයි, බොහෝ දේවල් මේකට යොදා ගන්නවා. හල් දුම්මල, බින් දුම්මල, එහෙම කොකුම් පොත්තු, සුවඳ කොට්ටම්. ඔව්, ඒක තමයි. ඒක මම ඉස්සෙල්ලත් මේක. ඔව්, මදුරු තලා තමයි අපි විශේෂයෙන් මේ මදුරන්ට දුම් අල්ලනකොට ඒක ඉවත් වෙලා යන. අනිත් එක තමයි සුදුරුණු බික් අරගත්තට පස්සේ ඒක කොළ පිට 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 කවරේ අපි ඒ ටිකත් අරගෙන දුම් අල්ලන එකට එකතු කරගත්තා නම් ගොඩක් හොඳයි. විශේෂයෙන් හල් දුම් වල හැම ගොඩක් ඖෂධීය ගුණයයි.
ඒ වගේම අපිට මේ තියෙන උවදුරු දුරු කරගන්න මොකද විසබීජනාශක වශයෙන් පාවිච්චි වෙනවා. ඒකත් ලොකු උදව්වක්. මොකද මැසි මදුරුව නිසා එවැනි තත්ත්වයක් තියෙන ඒවත් ඉවත් වෙලා යනවා. අද අපි කතා කරන්නේ බෝවන රෝගවලින් අපි ආරක්ෂා වෙන්නේ කොහොමද, අපි අනුගමනය කළ යුතු දේවල් මොනවද කියලා ආයුර්වේද වෛද්‍ය මහාචාර්ය රවින්ද්‍ර අල්විස් මහත්මයා තමයි අපි මෙදිරියේ ඉන්නේ. වෛද්‍යතුමනි, දැන් බෝවන රෝගයකට පාත්‍ර වෙච්ච කෙනෙක්, මගේ ප්‍රශ්නය සම්පූර්ණ කරන්නට වෙන්නේ අසන්නෙක් ඉන්නවා දුරකථනයේ, අයිබෝවන් ඔබට අවස්ථාව ලබා දෙනවා කතා කරන්න. නෝනා, මම පෝර්බාරෙන් කතා කරන්නේ ඇහැලියගොඩ පැත්තේ. හලෝ, ඔව් එහෙනම් මහත්මයා කතා කරන්න. සුනිල් කියලා කෙනෙක් කතා කරන්නේ. මට තේනවා මේ මේ අකු දැන් අවුරුදු 10ක් 15ක් දුරකථනයේ විසන්දි වුණා. අපි ඔබට ආරාධනා කරනවා නැවත වතාවක් උත්සාහ කරන්න ඔබේ ප්‍රශ්නය ඉදිරිපත් කරන්නට හැකියාව ලැබේවි. වෛද්‍යතුමනි, මම අහන්නට ගියේ ගත යුතු ආහාර පාන පිළිබඳව මොනවද ප්‍රතිශක්තිකරණේ වැඩි කරනද, එවැනි තත්ත්වයන් පිළිබඳ සැලකිලිමත් වෙනවා නම් සාමාන්‍යයෙන් බෝන රෝගයකට ලක්වෙච්ච කෙනෙකුට මොකද්ද දෙන්න පුළුවන් උපදෙස? ඉතාම වැදගත්. විශේෂයෙන් අපි මතක තබා ගත යුතු දෙහි කෑල්ලක් කපලා ප්‍රතිපති වලට ඒකට කහ අමුකහ කපලා දාලා අපි සාමාන්‍ය මේ ප්‍රාථමික විදිහට අපි කරනවා නම් එහෙම නිවතුර එකක් හදලා තියෙන විස බීජ හරණයට මේක තියන්න පුළුවන්. එකක් පොල් තෙල් පහනක් ගේ ඇතුළත පත්තු කරනවා නම් විස බීජ ඉවත් වෙලා යනවා. අනිත් කාරණාව තමයි ආහාර පානවලදී වැදගත්ම දේ තමයි සමබල ආහාර වේලක් ගන්න. දැන් කෙනෙක් හිතාවේ සමබල කියනකොට ටිකක් හරිත මේ බැලරුම එහෙම එකක් නෙමෙයි. සමබල ආහාර වේලට එන්නේ අපි ගන්න ආහාරවල පෝෂක පදාර්ථ ශරීරයට උරා ගන්න විදිහට සහ වැදගත් විදිහට ඒක නිෂ්පාදනය වෙන විදිහට සකසා ගන්න එක. මේකෙදි පොල් සම්බෝලේ බතයි සමබලයි. හැබැයි පොල් සම්බෝලේ බතයි සමබල වෙන්නේ ඒකට යොදන කුරුඳු සුදුළුණු ගම්බිරිස් රතුළුණු කරපිංච මේව එකතු කර ගන්න ඕනේ. අමු ඉඟුරු කෑල්ලක් මේවා ටික එකතු කරගත්තොත් ඒක සමබල වේ ආහාර වේලා. සමහර වෙලාවට අපි හොඳයි කියන හිතන ලොකු දේවල් අරන් කනවා, මෙලෝ වැඩකට නෑ, පිදුරු ගිලිනවා වගේ. ඉතින් ඒක නිසා මං හිතන්නේ අපි එකක් දෙයක් අහක දාන්න බෑ. අපේ ගමේ ගොඩේ වටපිටාවේ තියෙන කොළපලා වර්ග මතක තබා ගන්න. මේ කාලේදී අපිට ඊළඟට එන්නේ දැන් අපි මෙතුමිය මේ අපි වැඩසටහනේ මුලදිම කිව්වා ඉදිරියේදී අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන් බෝවෙන රෝග, කම්මුල් ගාය, ඇස් අමාරුව, පැපොල සරම්ප, ඒ වගේම අපිට ගොඩාක් වෙලාවට බඩේ අමාරු මේ වගේ දේවල් ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒකට හොඳම දේ තමයි පිරිසිදුව ආහාර ගන්න එක. ඉතාම වැදගත් වෙනවා මේ කාරණා ටික අපි හොඳින් මතක තබාගෙන කටයුතු කරන එක. අසන්නෙක් ඉන්නවා අපේ දුරකථනයේ, අපි සම්බන්ධ කරගන්නවා ඔබව. අයිබෝවන් කතා කරන්න. ඔව් මාතේ, මම කතා කරේ මේ පොහොර බාව කිරියල්ල කියන මේ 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 ඇහැලියකට කියන ප්‍රදේශේ. මට තියෙනවා දැන් අවුරුදු 10ක විතර තිස්සේ අකුරු ලියන්න බැරි තත්ත්වයක් තියෙනවා, අත වේගුලනෝ වගේ එකක්. වයස දැන් මට කොහොම හරි අවුරුදු 60ක් විතර වෙනවා. විශේෂයෙන්ම වෛද්‍යවරු මහත්තුරුන්ට පෙන්නු වගේ හිල්ල පෙන්වාම කිව්වා මේක සනීප කරන්න අමාරුයි, මේක නිකන් ආරෙන් එන අසනීපයක් වගේ කියලා. 1000කට වගේ කෙනෙකුට තමයි හැදෙන්නේ කියලා. ඉතින් මම බැලුවේ ආයුර්වේදයේ මහත්තුරුන්ගෙන් කොහේ හරි තැනක් හරියට විශ්වාසවන්ත තැනක් හොයාගෙන ගිහිල්ලා වෙදකමක් කරගන්න. මට මේකට මේ උපදේශයක් ගන්න තමයි තැනක් මට නම් කරන්න ගිහිල්ලා මෙන්න මෙතනින් මේ අසනීප තත්ත්වෙට විදකම් කරගන්න පුළුවන් කියලා. මෙවුලන එක මට අකුරු ලියන්නත් බැහැ, දැන් රස්සාව කරගන්නත් අමාරු. බොහොම ස්තුතියි ඔබට වෛද්‍යතුමනි. ආදී ආයුර්වේදයේ මොනවද අපිට කරන්න පුළුවන්? මේකට හුඟාක්ම දේ තමයි කුඩා මොලේ සෛල වල ක්‍රියාකාරීත්වය දුර්වල වෙගෙන යන්නේ, ස්නායු දුර්වල වෙගෙන යන්නේ. ඒක නිසා තමයි මේ තත්ත්වය ඇති වෙන්නේ. ඉතින් දේ මේක බෙල්ල සහ කුඩා මොලේ ආශ්‍රිත තමයි හුඟක් වෙලට මේ වගේ රෝග තත්ත්වයන් ඇති වෙන්නේ. මේ සඳහා අපිට සාමාන්‍ය භාවිතයේදී මතක තබා ගන්න ලෝකයේ මේ සඳහා තියෙන බෙහෙත් වර්ග තුනයි කොහේ කොයි මොන විදිහට ආවත් ගොටුකොළයි අමුකහයි ලුණු විලයි විතරයි. ඒක නිසා ගොටුකොළයි
අමුකහයි ලුණු විලයි. ඉතින් ඒක නිසා එවැනි දේවල් වැඩිපුර ආහාරයට ගන්න, කොළපලා වර්ග වැඩිපුර ආහාරයට ගන්න, ඇඟේ ශක්තිය දීර්ඝව රැඳවා ගන්න සුදුසු විදිහ ආහාර පාන ගන්න, ඔබ ඊළඟ ගැටලුව වුණා මේ සඳහා ප්‍රතිකර්ම ලබා ගන්න, අපේ රජයේ ආයුර්වේද රෝහල් ආයුර්වේද සායන විශේෂඥ සේවාවන් පැවැත්වෙනවා. ලංකා පුරාම අපේ ආයුර්වේද රෝහල් තියෙනවා. ඉතින් ඒ වෙතට යොමු වෙලා, ඒ සායනයකට යොමු වෙලා දීර්ඝකාලීන ප්‍රතිකර්ම ටිකක් ලබා ගන්න. එතකොට මේ තත්ත්වය සූපත් කර ගන්නට පුළුවන්. ඔබට මේ තවදුරටත් වෛද්‍යතුමාගෙන් උපදෙස් ලබා ගන්නට අවශ්‍යතාවයක් තියෙනවා නම් වෛද්‍යතුමනි දුරකථන අංකය සඳහන් කරමු. ඔබතුමායි කැමති දුරකථන අංකය 0112560121 0112560121 0112560121 කියන දුරකථනයට ඇමතුවොත් ඔබට පුළුවන් තවදුරටත් උපදෙස් ලබා ගන්නට. තවත් අසන්නෙක් ඉන්නවා අපේ දුරකථනයේ. ආයිබුවන් ඔබට කතා කරන්න. ආයිබුවන් සුබ මධ්‍යාහ්න ක්‍රියාව සන්ධ්‍යාවක් කියලා මේ බොහොම වටින වැඩසටහනක් ශාන්ති ඔබතුමිය ඔබතුමිය කරන්නේ අපේ වෛද්‍යතුමත් එක්ක. ඉතින් මට ඕන මේ ඇලවල් වල ගංගවල් වල සුරතල් සතුන් ආවනවා, ජල බීජිකා තියෙනවද නැති වැත්තිනවා, මේගොල්ලගෙන් මේ ඒ නෑමෙන් රෝග බෝ වෙනවද මේ අනිත් මනුස්සයන්ට, ඒකයි කිරි වගේ ආහාර ගත්තොත් දින දෙකට කොලෙස්ටරෝල් නැති කෙනෙකුට කොලෙස්ටරෝල් වැළඳෙනවද කියන එක දැනගන්න කතා කරේ. බොහොම ස්තුතියි. දැන් ඕ ඉතින් හොඳ ප්‍රශ්නයක්. මොකද දැන් මම ඉස්සෙල්ලත් කිව්වේ ඒකයි. දැන් අපි ගංගා ඇලදොරවල් වල පොඩ්ඩක් හරි අපිට සමනයක් තියෙන වතුර ගහගෙන යන නිසා. හැබැයි වැව් වල නම් වැව් පොකුණු වල වතුර ගහගෙන යන්නේ නැහැ, එකතු වෙනවා විතරයි. ඉතින් දැන් ඒවා අපි ওই ඇලදොරවල් හරහා අපේ කුඹුරු වලට තමයි යවන්නේ. අපි දැන් මේකෙදි ගැටලුවක් තියෙනවා. ඒක නිසා තමයි අපිට දැන් බහුගඩු රෝගයේ පහුගිය කාලේ බහුලම වුණේ අපේ නොදුනුවත්කම නිසා. හුඟක් වෙලාවට අපි දන්න දෙයක් කුඹුරට බෙහෙත් ගහලා ගිහිල්ලා ඒ බෙහෙත් උපකරණ ඔක්කොම ටික හොදනවා, අර මේ ඇලෙන් හරි වැවෙන් හරි ඒකෙන් හොදනවා. ඉතින් ඊට පස්සේ මොකද වෙන්නේ? අපි ඒක වතුර බොනවා. ඉතින් අපිට නිකම්ම මේ බහුගඩු රෝගය ඇති වුණා. ඒකක් නෙමෙයි, ඇල්ගේ විශේෂ නිසාත් මේක ඇති වුණා. ඉතින් මේ ඔක්කොම අපේ ක්‍රියාකාරකම්. ඉතින් හොඳින් මතක තියාගන්න, එවැනි තත්ත්වයක් තියෙනවා නම් ඉතින් වතුර උණු කරලා නිවලා තියලා පාවිච්චි කරන්න පුළුවන්. බොන එක අනිවාර්යයි පිටතින් කෙසේ වෙතත්. ඒ වගේම තමයි හොඳින් මතක තියාගන්න ඔබ කිව්වා තව මේ මීකිරි ආහාරයට ගත්තොත් දිගින් දිගට කොලෙස්ටරෝල් ඇති වෙනවද කියලා. තිප්පිලි ගම්බිරිසුයි මේකට වෙල්මුඩ කොළ දෙක තුනකොයි තලලා අරගෙන තිප්පිලි වලට ගන්න ඕනේ. දැන් මම දිය තිප්පිලි තමයි තිප්පිලි කියලා සඳහන් කළේ. දිය තිප්පිලි කියන්නේ බුලත් කොළේ හැටියට තියෙන පුංචි පැල වර්ගයක්. ඔබේ ගෙවත්තේ තියෙනවා මේක, අර වතුර ගස් කියලාත් අපි කියනවා. මේකයි මේ වර්ග තුන එකට තලලා සාමාන්‍ය මුදෝප් කිරි ටිකකුත් එක්ක කෑවොත් මේ දස් ඉක්මනින්ම ඉවත් වෙලා යනවා. ඉතින් මුදෝප් කිරි කෑවා කියලා කොහෙත්ම තෙල් සම්බන්ධව ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. ඒක නොදුනුවත්කම නිසා තමයි ගොඩක් දෙනෙක් ඇති කරගන්නේ. මොකද හේතුව මුදෝප් කිරි එකත් එක්ක එවැනි තත්වයක් ඇති වෙන්නේ නැහැ. වෛද්‍යතුමනි, දැන් අර එතුම අහපු ප්‍රශ්නය මිනිසකුගෙන් මිනිසකට වගේම සත්තු නාවන, ඔව් ඒක තමයි. ඒක බලපෑමක් තියෙනවා. මොකද දැන් අපි දන්නවා කටුව කාලා එහෙම නැත්නම් මේ අර ලිඩල් ලුක් තියෙන අයගේ රෙදි හොදලා එවැනි තැනකින් අපි ඇඟ සේදුවොත් අපිට ඒ විස බීජ එන්න පුළුවන්. අනිවාර්යෙන් අපිට වතුර ගිරුනොත් අපේ ඇඟේ තැවරුනොත් අපිට එන්න පුළුවන්. මොකද රුධිරයේ තියෙන අපි දන්නවා ලේ සම්බන්ධ රෙදි කෑලි ඒව සේදුවොත් ඒකෙන් එන්න පුළුවන්. ඉතින් ඒක නිසා පරිස්සමින් හැමදේම හොඳ දැනුවත්ව කරන එක ඉතාම වැදගත්. කතා බහ කරන්නට, දැන කියා ගන්නට, ඔබට ප්‍රධානය කරන්නට තවත් බොහෝ කරුණු කාරණා තොරතුරු උපදෙස් අපට තිබෙනවා. හැබැයි ප්‍රශ්නයක් වෙනවා. මොකද මේ වෙලාවේ කාලය හමාර වෙමින් පවතින නිසා වෛද්‍යතුමනි අපි ඉදිරි දිනයකදී ඔබතුමාට ආරාධනා කරනවා. හැමදාමත් අපි මෙදිරියේදීම ඔබට අපි ආරාධනා කරනවා. ඒ වගේම ඔබතුමත් එවැනි ආරාධනාවක් පිළි අරගෙන සුවසෙත සඳහා සහභාගී වෙනවා. ඔබේ සුවසෙත සඳහා සහභාගී වෙනවා, උපදෙස් ලබා දෙනවා. බොහොම ස්තුතියි ඔබතුමාට. ආයුර්වේද වෛද්‍ය මහාචාර්ය රවින්ද්‍ර අල්විස් මහතාට අප සමග සම්බන්ධ වූවාට. එහෙමනම් අද බදාදා සුවසෙතින් සමුගන්නටයි සූදානම් වන්නේ තාක්ෂණික දායකත්වයේ රජීව නායකකාර ජගත් නවරත්න නවමාධ්‍ය මෙහෙයුම. වැඩසටහන් නිෂ්පාදනය කරමින් ඉදිරිපත් කළ මම ශාන්ති වීරසිංහ. අයිබෝවන් ඔබට.